Hello, so how are you? ඇය අදිස්ථාන කරගෙන තියෙනවා විභාගයේ හොඳින් පාස් වෙන්න. ඔය විදිහේ අදහසක් ඔයා ඉංග්‍රීසි වලින් කියන්න දන්නවද? අන්න ඒ විදිහේ අදහස් කීපයක් ඉංග්‍රීසි වලින් කතා කරන විදිය තමයි ඔයාට මම උගන්වන්න යන්නේ. මේ මම කියපු පැටර්න් එක විතරක්ම නෙමෙයි. තව පැටර්න්ස් කීපයක් මම ඔයාට මෙතනදී කියලා දෙනවා. ඉතින් අපි කොහොමද මේ විදිහේ අදහස් කියන්නේ කියලා ඉගෙන ගමු. Okay? ඇය අදිස්ථාන කරගෙන ඉන්නවා විභාගයේ හොඳින් සමත් වෙන්න. මේ අදහස අපිට ගන්න පුළුවන් she has determined to pass the exam well. ටිකක් වාක්‍ය දිගයි වගේ වාට තේරෙයි. ඒ වුණාට step by step මේ වැඩේ අල්ලගන්න කිසි ගැටලුවක් නැතුව ඉගෙන ගන්න පුළුවන්. She has determined to pass the exam well. well කියන්නේ හොඳින්. She has determined කියන්නේ determine කියන්නේ අදිස්ථාන කරගන්නවා. දැන් මෙතන කියන්නේ ඇය අදිස්ථාන කරගෙන ඉන්නවා. නැත්නම් ඇය අදිස්ථාන කරලා තියෙනවා. She has determined වෙනවා එතකොට. to වලින් පස්සේ තමයි සමත් වෙනවා කියන ක්‍රියාපදය අපි පාවිච්චි කරන්නේ. එතකොට ඔයාලට කියන්න පුළුවන් she has determined to pass the exam well. She has determined to pass the exam well. ඔය පැටර්න් එක අරගෙන මේ she has determined කියන පැටර්න් එක අරගෙන she has determined to කියන පැටර්න් එක අරගෙන අපි තව වාක්‍ය එකක් දෙකක් හදලා බලමු. ඔයාට කියන්න ඕනේ ඇය අදිස්ථාන කරගෙන තියෙනවා හොඳ රස්සාවක් හොයාගන්න. She has determined to find a good job. She has determined to find a good job. ඇය අදිස්ථාන කරගෙන තියෙනවා හොඳ රස්සාවක් හොයාගන්න. එතකොට කොහොමද කියන්නේ මම අදිස්ථාන කරගෙන තියෙනවා නැත්නම් මම අදිස්ථාන කරගෙන ඉන්නවා කියලා. එතකොට ගන්නේ she එක has ආවට I එක have ගන්නේ. I have determined to. දැන් ඔයාලට කියන්න වුණොත් එහෙම මම අදිස්ථාන කරගෙන ඉන්නවා මේ ව්‍යාපාරය දියුණු කරන්න. I have determined to bring up කියන්නේ ඉහළට ගේන්න. To bring up this business. I have determined to bring up this business. මම අදිස්ථාන කරගෙන තියෙනවා මේ ව්‍යාපාරය ඉහළට ගේන්න. Okay? Right. එහෙනම් මම හිතනවා ඒ අදහස් ටික ඔයාලට පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ ඔයාලට කියන්න ඕනේ අපි ඔයා එක්ක වැඩ කරන්න සතුටුයි. අපි ඔයා එක්ක නැත්නම් ඔයාලා එක්ක කිව්වත් you භාවිතා වෙන්නේ ඔයාලා එක්ක කිව්වත් you භාවිතා වෙන්නේ. දැන් එහෙනම් ඔයා කොහොමද කියන්නේ අපි ඔයාලා එක්ක වැඩ කරන්න සතුටුයි. We are glad to work with you. We are glad to work with you. අපි ඔයාලත් එක්ක වැඩ කරන්න සතුටුයි. We are glad to work with you. We are glad to work with you. අපි ඔයාලව දකින්න සතුටුයි. නැත්නම් කැමති. We are glad. glad කියන්නේ සතුටුයි කියන අදහස දෙන වචනේ. We are glad to see you. We are glad to see you. අපි ඔයාලව දකින්න සතුටුයි වගේම අපි ඔයාලව හමු වෙන්න සතුටුයි කියන අදහසත් ඕකේ ගන්න පුළුවන්. see කියන එකේ meet කියන වචනේම ගන්න අවශ්‍ය නැහැ. We are glad to see you. අපි ඔයාලව දකින්න සතුටුයි වගේම අපි ඔයාලව හමු වෙන්න සතුටුයි. අපි ඔයාලට උදව් කරන්න සතුටුයි. We are glad to help you. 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 ඇය ඔයාට උගන්වන්න සතුටුයි. She is glad. එතකොට we එක we are ආවට she එක she is එන්නේ. She is glad to teach you. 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 මම ඔබට නිවැරදි මඟ පෙන්වන්න සතුටුයි. I am glad to show you the correct path. I am glad to show you වලට පෙන්වන්න the correct path. නිවැරදි මඟ. I'm glad to show you the correct path. මම සතුටුයි
ඔයාට හරි මඟ පෙන්වන්න, නිසි මඟ පෙන්වන්න. එහෙනම් මෙතනදී මේ නිකම්ම මේ glad කියන එකෙන් නෑ. I එක නම් I am glad. She එක she is glad. He නම් he is glad. අපි නම් we are glad. අන්න ඒ විදිහට භාවිතා කරන්න ඕනි. right? එතකොට ඔයාට ලේසියෙන් මේ විදිහ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා බහ කරන්න පුහුණු වීම කරන්න ඔයාට පුළුවන් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පන්තියට සහභාගී වෙන්න. මේක Zoom වලින් පවත්වන ඉංග්‍රීසි පන්තියක්. මේ පන්තිය පටන් ගන්නවා මැයි මාසයේ 10 වෙනිදා. මැයි මාසයේ 10 වෙනිදා බදාදා දවසක් රෑ 7:00ට පටන් ගන්නවා. මේක සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රාත්‍රී 7:30 සිට 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් මේ පාඨමාලාවේදී මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි ඔයාලට තියෙන්නේ. මම පැහැදිලිව උගන්වන හැම කොටසක්ම ප්‍රායෝගිකව භාවිතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. මාත් එක්ක වගේම මේ පාඨමාලාවට සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් මේක ප්‍රායෝගිකව පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් මේ පාඨමාලාවට සම්බන්ධ වෙන කිසිම වයස් භේදයක් නැහැ. ඕනම වයසක කෙනෙකුට අවුරුදු 10 ඉඳලා 70 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක වැඩ කරන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද භාෂාවක් කතා කරන්න වයස් භේදයක් නැහැ. ඒ කියන්නේ පොඩි අර කිරිබොන දරුවන්ට ඉතින් කතා කරන්න කොහොමවත් බැහැනේ නේද? සාමාන්‍යයෙන් කතා බහ කරන්න පුළුවන් වයසේ ඕනම කෙනෙකුට භාෂාවක් කතා කරන්න පුහුණු වීම කරා නම් කතා කරන්න පුළුවන්. ඉතින් මේකත් ඒ විදිහේ පාඨමාලාවක්. මේක මාස 2ක කෝස් එකක්. මම කලින් කිව්වා වගේ සතියේ දවස් 3ක් තියෙනවා. සම්පූර්ණ පාඨමාලාවටම මාස 2 සඳහාම ආය කිරීම රුපියල් 4500ක් විතරයි. ඉතින් මේ කාලේ හැටියට ඒක ඉතාමත් අඩු මුදලක්. රුපියල් 4500කට සතියේ දවස් 3ක් එක දිගටම මාස 2ක් වාට පුහුණු වීම කරන්න පුළුවන්. ඒකෙදී විවිධ මාතෘකා යටතේ කතා කරන්න, විවිධ ඩයලොග්ස් වලදී විවිධ දෙබස් කතා කරන්න, ඒකම phrases මම මේ YouTube එකේ වැඩිපුර උගන්වන phrases පිළිබඳව හොඳ ප්‍රායෝගික පුහුණුවක් ලබා ගන්න වාට පුළුවන්. ඉතින් ඒ සඳහා වාට යම්කිසි උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. මම පාඨමාලාව පිළිබඳව සියලුම විස්තර වාට එතකොට ලබා දෙනවා. ඊට පස්සේ ඔයාට කියන්න ඕනේ ඔයාට කරදර කරනවට කනගාටුයි. නැත්නම් ඔයාට කරදර කිරීම ගැන කනගාටුයි. දැන් මට කනගාටුයි. ඔබට කරදර කිරීමට I'm sorry to trouble you. I'm sorry to trouble you. I'm sorry to trouble you. ඔය වාක්‍යම කියන්න පුළුවන් I'm sorry to trouble you. දැන් අපි හිතමුකෝ ඔයා කෙනෙක් එක්ක කතා බහ කරනවා නැත්නම් මොනවා හරි උදව්වක් ඉල්ලනවා. ඊට කලින් ඔයා අහනවා මේ ඔයාට කරදර කිරීම ගැන කනගාටුයි. I'm sorry to trouble you. I'm sorry to trouble you. ඔය trouble වෙනකොට bother කියන වචනේ අපිට ගන්න පුළුවන්. I'm sorry to bother you. I'm sorry to bother you. I am sorry. I'm sorry. අපිට කනගාටුයි ඔබට කරදර කිරීමට. We are sorry. We are sorry to bother you. We are sorry to bother you. We are sorry to bother you. Okay? මම මේ තීරණය ගැනීම ගැන කනගාටුයි. I'm sorry to take this decision. I'm sorry to take this decision. මේ තීරණය ගැනීම ගැන මට කනගාටුයි. Okay? Then you can say ඔයාගේ කාලය, ඔයාගේ වටිනා කාලය නාස්ති කිරීම ගැන මට කනගාටුයි. I'm sorry to waste your valuable time. I'm sorry to waste your valuable time. ටිකක් කාලය ගොඩක් වටිනා අය ඉන්නවනේ. ඒ කෙනෙක්ගෙන් ඔයා මොනවා හරි විනාඩියක් දෙකක් මොනවා හරි දෙයක් අහගන්න ඉල්ල ගන්නවා. එතකොට එයාගෙන් මොනවා හරි උදව්වක් බලාපොරොත්තු වෙනවා. ඉතින් එයා එක්ක කතා බහ කරන්න යද්දී ඔයාට කියන්න පුළුවන් මේ මට කනගාටුයි ඔයාගේ වටිනා කාලය නාස්ති කිරීම ගැන. I'm sorry to waste your valuable time. I'm sorry to waste your valuable time. මට ඔබේ වටිනා කාලය නාස්ති කිරීම ගැන කනගාටුයි. I'm sorry to waste your valuable time. මට ඔබේ වටිනා කාලය නාස්ති කිරීම ගැන කනගාටුයි. Right? Then you can say ඔබට අපහාස කිරීම ගැන කනගාටුයි. I'm sorry to insult you. වා නොදැනුවත් කෙනෙකුට මොනවා හරි බැනලා දෝෂාරෝපණය කරලා ටිකක් අපහාස කරනවා යාට. ඉතින් පස්සේ ඔයාගේ වරද්ද තේරෙනවා. ඔයා කියනවා ඔබට අපහාස කිරීම ගැන කනගාටුයි. I'm sorry to
insult you. I'm sorry to insult you. I'm sorry to insult you. I'm sorry to insult you. Okay? දැන් ඔයා කියනවා මට කනගාටුයි ඔබේ පරිගණකය භාවිතා කිරීම පිළිබඳව. අපි හිතමුකෝ ඔයා කෙනෙක්ගේ පරිගණකය භාවිතා කරන්න ඉල්ලනවා. නැත්නම් ඔයා කෙනෙක් එළියට ගිය වෙලාවට ඔයාගේ ඔෆිස් එකේ කෙනෙක්ගේ පරිගණකය මොන හරි හදිසි අවශ්‍යතාවයකට භාවිතා කරනවා. ඒක මේ එයාගේ දත්ත හොරකම් කරන්නවත් එහෙම දෙයකට නෙමෙයි. ඔයාගේ හදිසි අවශ්‍යතාවයකට තව කෙනෙක්ගේ පරිගණකය පාවිච්චි කරන්න වෙනවා. එයා එළියට ගිහිල්ලා ඉන්න වෙලාවට. Okay? ඔයාට කියන්න පුළුවන් I'm sorry to use your computer. I'm sorry to use your computer. I'm sorry to use your computer. Okay? ඒ විදිහට ඔය මම පැටර්න්ස් තුනක් මේ ලෙසන් එකේදී ඔයාලට කියලා දුන්නා. ඔයා කැමති විදිහට මේ පැටර්න්ස් වලින් අදහස් හදන්න පුළුවන් අලුත් ක්‍රියාපද පාවිච්චි කරලා. ඉතින් මේ ක්‍රම හොඳින් පුහුණු වීම කරන්න ඔයාලට කිසිම ගැටලුවක් නැතුව ඔයාගේ අදහස් ඉංග්‍රීසි වලින් කතා කරන්න පුහුණු වෙන්න පුළුවන් මේ විදිහට. right. ඉතින් අපි තවත් මේ වගේම වීඩියෝ එකක් එක්ක හම්බෙමු. So goodbye.